ඉතින් හැමෝටම වාසනාවන්ත දවසක් වේවා. පුංචි මැසේජ් එකක් දෙන්න තමයි මං අද ආවේ. DLB Sweep app එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ? කොහොමද DLB Sweep app එකෙන් ටිකට් ගන්නේ? ඒ ප්‍රශ්නේ බොහොම පාරිභෝගිකයන් පිරිසක් අපෙන් අහනවා. ඒකට හේතුව තමා සමහර පාරිභෝගිකයන් Android users ලා. බහුතරයක් Android users ලට DLB Sweep app එක ඩවුන්ලෝඩ් කරගන්න ගොඩක් වෙලාවට අපහසුතාවකට පත් වෙනවා. ඒකට හේතුව තමා ලොතරැයි ඇප්. ඒ කියන්නේ ඒ ගන්න කැටගරියට අපි ඉන්නේ ඉන්දියන් රීජන් එකේ මේ කාලේ වෙනකොට Play Store එකට දාන්න අවසරයක් තිබ්බේ නෑ. එතකොට අපි ගොඩක් දෙනෙක් DLB Sweep app එක ඩවුන්ලෝඩ් කරගත්තේ DLB official website එක හරහා. හැබැයි DLB official website එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න මේ කාල සීමාවේ අපි මේ DLB Sweep app එක යාවත්කාලීන කරමින් ඒකේ පයිලට් රන් එකක් දාලා තියෙනවා Play Store එකට. මොකද Play Store එකෙන් අපිට අවසරයක් හම්බ වෙනවා. ඒ හම්බවීමත් එක්ක ගොඩක් දෙනෙක් කරනවා මේ Play Store එකේ තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න හදනවා. හැබැයි ඒ ඇප් එක තාම පයිලට් රන් එකක් හින්දා වැඩ කරන්නේ නෑ. ඒතර බොහෝ දෙනෙක් හිතන්නේ Android users ලා මේ DLB Sweep app එක වැඩ කරන්නේ නෑ කියලා. ඉතින් ඒ මැසේජ් එකත් එක්ක ගොඩක් දෙනෙක් අපහසුතාවයට පත් වෙනවා. ඒ හින්දා තමයි මම මේ පණිවිඩය මම අරන් ආවේ. ඔයාලා කරන්න ඕනේ DLB website එකට. මම ලින්ක් එක දාන්නම්. www.dlb.lk/app කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා Android user කෙනෙක් DLB Sweep app එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට අලුත් ඇප් එක අපි ආපු ගමන් Play Store එකේ ඉඳන් ගන්න පුළුවන්. දැනට Play Store එකේ තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න එපා. ඒ ඇප් එක තාම පයිලට් රන් එකක් විදිහට යන්නේ. iOS user කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නෑ. iOS user කෙනෙක්ට බොහොම පහසුවෙන් App Store එකට ගිහිල්ලා DLB Sweep කියන නමින් සර්ච් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයා ගොඩක් වෙලාවට විදේශ රටක ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා විදේශ ෆෝන් එකක් ගෙනාවා නම් අනිවාර්යෙන් කරන්න ඕන දෙයක් තමා App Store එකේ රීජනල් එක ශ්‍රී ලංකා කරන්න ඕනේ. ඊට අමතරව ඔයාගේ ජෙනරල් සෙටින් වල රීජනල් එක ශ්‍රී ලංකා සහ කැලැන්ඩර් එක ග්‍රෙගෝරියන් විදිහට මාරු කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා සහ ටිකට් ගන්න වෙලාවට පාවිච්චි කරන්න ඕනේ. ඕක තමා පළවෙනි ගැටලුවට විසඳුම. දෙවෙනි එක තමා පේමන්ට් කරන්නේ කොහොමද කියන කාරණේ. කිසිම අමතර ගාස්තුවක් අය කරන්නේ නෑ මේ DLB Sweep mobile app එකේ රුපියල් 40ටම ටිකට් ගන්න පුළුවන්. ඔයා පේමන්ට් කරද්දී ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එකක් එහෙම නැත්නම් බැංක් ඇකවුන්ට් එකක් ඇඩ් කරද්දී කලින් ඇඩ් කරපු අයට ප්‍රශ්නයක් නෑ. අලුතෙන් ඇඩ් කරන කට්ටිය දැනට HNB bank account විතරයි ඇඩ් කරන්න පුළුවන් පහසුකම දීලා තියෙන්නේ. ඒතර ඕනම කාඩ් එකෙන් ටිකට් ගන්න HNB bank account එක ඇඩ් කරලා ටිකට් ගන්න පුළුවන්. දිනුම් ක්ලේම් කරගන්නත් අපි අලුත් පහසුකමක් හදලා තියෙනවා. ඒ වෙලෙම ඒ වෙලාවෙම රුපියල් 40 සිට ලක්ෂ 2ක් දක්වා දිනුම් තමන්ගේ බැංක් ඇකවුන්ට් එකට ට්‍රාන්ස්ෆර් කරගන්න හරි නැත්නම් ඒ දිනුම් වලින් ටිකට් ගන්න පුළුවන් ලංකාවේ එකම පහසුකම තියෙන්නේ මේ DLB Sweep mobile app එකේ. දිනුමක් ඇදුනහම රුපියල් 40 සිට ලක්ෂ 2ක් දක්වා ඒ විදිහට විත්ඩ්‍රෝල් කරද්දී ලක්ෂ 2කට වඩා ලොකු දිනුමකදී බොහොම පහසුවෙන් DLB එකට ඇවිල්ලා ක්ලේම් කරගන්න පුළුවන්. ඒ වගේම තවත් කාරණයක් තමයි තමන්ට කැමති අංක අකුරු ලකුණු ඕන තරම් තෝරලා ගන්න පුළුවන් මේ DLB Sweep mobile app එක හරහා. DLB Sweep mobile app එක ලංකාවේ වැඩිම අලෙවියක් වෙන මොබයිල් ඇප් එක ලොතරැයි. ඉතින් මේ ඇප් එකෙන් ලංකාවේ සහ ලංකාවෙන් පිට ඉන්න අපේ රටේ ගොඩක් දෙනෙක් ලොතරැයි මිලදී ගන්නවා. අපේ දුරකථන අංක තමා 074 049 15 49. මේ දුරකථන අංකය හරහා WhatsApp හරි නැත්නම් ඍජුව අපිට ඇමතුමක් ලබා දෙන්න. ඔයාලට ගැටලුවක් තියෙනවා නම් ඒකට අපි උදව් කරන්න. මොකද හේතුව මේ DLB Sweep app එක හරහා බොහෝ පාරිභෝගිකයන් පිරිසක් මේ වෙනකොට ජයග්‍රාහකයන් බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාටත් දිනුමක් ගන්න වාසනාවන්තෙක් වෙන්න බොහොම පහසුවෙන් ටිකට් ගන්න පුළුවන් ඇප් එක තමයි DLB Sweep app එක. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ටිකට් ගන්න හැටි කියලා දෙන්න අපි සූදානමින් ඉන්නවා. මේ සම්බන්ධව ඉදිරියේදී අපි සජීවී ඇවිල්ලා ඔයාලත් එක්ක කතා කරන්නත් සූදානම්. ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ මෙන්න මේ කියන පුංචි පුංචි පණිවිඩ ටික ඔයාලට ගේන්න. එහෙනම් දැන්ම DLB Sweep app එක ඩවුන්ලෝඩ් කරලා ඔයත් ලොතරැයි මිලදී ගන්න.